හයවෙනි ආවරණීය ධර්මයේ තමයි පින්වතුනි දුප්පඤ්ඤෝ හෝති ප්‍රඥාව නැති බව. ප්‍රඥාව වැඩෙන ක්‍රම හතරක් ගැන දේශනා වෙනවා. එකක් තමයි මොකද්ද? අපිට ධර්මයේ ඇසීම ප්‍රඥාව දියුණු වෙන එක. ඊළඟ මොකද්ද? මොකද්ද? බණ ඇසීම, කල්යාණ මිත්‍ර ඇසුර, යෝනිසෝ මනසිකාරය, ධම්මානුධම්ම පරිපදාව. බණ අපි ඔක්කොමලා අහන. ධර්මයක් අහන එක වටිනවා. ඊට අමතරව කල්යාණ මිත්‍රයා අපි පින්වත්නි හොඳට කල්පනා කරන්න ඕනේ. මිනිස්සෙක් පැය ගණන් ඇසුරු කරන්න ඕනේ අපිට හොඳක් හරි නරකක් හරි වෙන්න. එක විනාඩියක් ඇති මිනිස්සෙක් ඇසුරු කරපුවාම අපේ මනස කුසල පැත්තට හැරෙන්නත් අකුසල පැත්තට හැරෙන්නත් වැඩි වෙලා යන්නේ නැහැ. එක විනාඩියක එක අදහසක් ඇති. එක අදහසකින් මිනිස්සෙක් වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න කියලා කියනකොට අහන ප්‍රශ්නේ තමයි හාමුදුරුවනේ ප්‍රඥාව දියුණු කරගන්න කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න නම් එහෙම අය මේ කාලේ කොහෙද ඉන්නේ? අපිට බාහිරින් කල්යාණ මිත්‍රයෝ හොයාගන්න අපහසුයි නම් එවැනි අය ඔබ කරා ඇදී යන විදිහක් මං කියලා දෙන්නම්. ඒක තමයි ඔබට කල්යාණ මිත්‍රයෙක් වෙන්න. ලේසිද අමාරුද? ඈ? තමන්ට තමන් කල්යාණ වෙන එක ලේසිද අමාරුද? ඒක පින්වතුනි ලේසි නම් අද බණ අහන්නෙත් නෑ බණ කියන්නෙත් නෑ. ඒක අමාරු වැඩක්. තමන්ට තමන් කල්යාණ වෙන එක ලේසි නෑ. මං හේතුව කියන්නම්. දැන් මට කල්යාණ වෙන්න ඕන කියලා හිතිලා මගේ කල්යාණ ගති නැති කරවන දෙයක් නේ පින්වත්නි දේශය කියන්නේ තරහ යන එක. එතකොට සතිපට්ඨාන සූත්‍රයේ අපි අහලා තියෙනවා දේශය මගේ හිතේ ඇති වුණා දේශසිතක් කියලා තේරුම් ගත්තා. ඒක දුරු කරන්න උත්සාහ කරන්න ඕනේ කියලා අපි ඒක අහලත් තියෙනවා. ඒ නිසා දැන් මම තේරුම් ගන්නවා තරහම නැති කරන්න ඕන. දැන් මම කල්යාණ වෙන්න තමයි දැන් මේ උත්සාහ කරන්නේ. ඒකේ ආදීනව මම දන්නවා. එතනදී අපි කොච්චර අපිව රවට්ටනවද බලන්න අපේ හිත මට තරහ නැති කරන්න ඕනේ කියලා මම හිතද්දී මගේ හිතට ඉතාම ඉක්මනින් එන එකක් තමයි මට තරහ යනවා තමයි. හැබැයි මං තරහ යන කියාට නරක වචන කියන්නේ නැහැ. හිතනවද නැද්ද? හිතෙනවා. මට තරහ යනවා තමයි. හැබැයි මං ගෙදර බඩු කුඩු කරන්නේ අර කට්ටිය වගේ නෙවෙයි. මට තරහ යනවා තමයි. මට තරහ ගියාට මං කාටවත් ගහන්නේ නැහනේ. මට තරහ යනවා තමයි. හැබැයි මං හිතේ තියාගෙන ඉන්නේ. අපිට හිතනවද නැද්ද? ඕකෙන් එකක් හරි හිතෙන්න ඕන. නැත්තම් ඉතින් මිනිස්සෙක් වෙන්න බෑ. අපිට එහෙම හිතෙනවා. මෙහෙම හිතලා අරයා මෙයා ගැන බලලා එයාට තරහ ගියාම මෙහෙමයි මෙයාට තරහ ගියාම මෙහෙමයි අරයාට තරහ ගියාම මූණ කළු වෙනවා මගේ නෑ තිබ්බා වගේම තියෙනවා. ඔක්කොම හිතලා බලපුවාම අන්තිමට මගේ තරහ හොඳයිද නැද්ද? හොඳයි. ඇයි මම බනින්නේ නැහැ කාටවත් තරහ ගියාම. මම තරහ ගියා කියලා ගෙවල් වල බඩු කුඩු කරන්නේ මං තරහ ගියා කියලා කාටවත් ගහන්න යන්නේ මං තරහ ගියා කියලා හිතේ තියාගෙන ඉන්නේ ඒක. පස්සේ පලිගන්නේ මං ඒ වෙලාවෙම ඉවරයි. අන්තිමට මමම තීරණය කරනවා මගේ තරහ නරක එකක් නෙවෙයි. කල්යාණ වෙන්න පුළුවන්ද අපිට? බෑ. ඇයි? තරහ ටිකක් තිබ්බත් පොඩ්ඩක් තිබ්බත් නරකයිද නැද්ද? නරකයි. අසෝචි ටිකක් තිබ්බත් ගඳයි ගොඩක් තිබ්බත් ගඳයි දෙකම එකයි. කෙලසුත් එහෙම තමයි. ඒ නිසා තමන් කල්යාණ වෙන්න උත්සාහ කරනකොට පින්වත්නි අපි කරන වැරද්දක් තමයි අපි සංසන්දනය කරන අනිත් අයත් එක්ක මට ඒ දුර්ගුණය තිබීමේ ප්‍රමාණය සහ අනිත් අයට ඒක තියෙන ප්‍රමාණය.
මම ලෝභයි තමයි. හැබැයි ඉතින් දානයක් හරි ඉඳලා හිටලා දෙනවා අර කට්ටිය එහෙම දෙන්නෙත් නැහැ. ලෝභකම ටිකක් තිබ්බට කමන්නේ නැහැ. සමහරව කියන්නේ ටිකක් ලෝභකම තියෙන්න ඕනේ නැත්තම් බෑ කිය. ටිකක් තියෙන එකත් ප්‍රශ්නයක්. එනිසා තමන්ට කල්යාණ වෙනවා කියලා කියන්නේ මේ හැම පැත්තකින්ම මේ තියෙන ඒවා පින්වතුනි දුරු කරන්නට කෙලෙස් දුරු කරන්නට ගන්ට පුළුවන් උපරිම ක්‍රියාමාර්ග ගන්ට අපේ උපරිමයෙන්ම ක්‍රියාත්මක වෙන එකට තමයි තමන් කල්යාණ වෙනවා කියලා කියන්නේ. එහෙම නැතුව අපි ටිකක් තියාගෙන පස්සේ දුරු කරන්න තියාගෙන උත්සාහ කරන එක නෙවෙයි. එහෙම බලපුවාම තමන් කල්යාණ වෙන එක ලේසිද අමාරුයිද? අමාරුයි. වංචක විදිහට හිත අපිව රවට්ටනවා. රේණුකානේ චන්දිමල් නායකහරවන්ගේ වංචක ධර්ම කියන පොත කියවලා බලන්න. ඒකේ මොනතරම් අපිව රැවටිලා තියනවද කියලා අපි හොඳ දේවල් කරන්න යනකොට සමහර වෙලාවට ඒ ක්ලේශයකට අහු වෙලා තියෙනවා. ලේසි නෑ තමන් කල්යාණ වෙන එක. හැබැයි වෙන්නම ඕන දේ තමයි තමන් කල්යාණ වෙන එක. තමන් කල්යාණ වෙනකොට ප්‍රඥාව ඇති කරගන්නයි කල්යාණ වෙන්නේ. ඒ කියන්නේ මගඵල නිවන් අවබෝධ කරගන්නටයි උත්සාහ කරන්නේ මේ. ඇත්ත ඇති සැටියෙන් දකින්නයි උත්සාහ කරන්නේ. එතකොට පින්වතුනි අපි වටා එකතු වෙන්නේ කල්යාණ අදහස් තියන අය. ඒ මොකද පින්වත්නි මේ ලෝකේ තියෙනවා අදහස් වලට අදහස් ගැලපෙන අය එකතු වීම. මලගෙදරකට ගිහිල්ලා බලන්න. මලගෙදරක එකට එකතු වෙන්නේ සමාන අදහස් තියන අය. බුලත් පිට කන අයකට එකතු වෙනවද නැද්ද? මොන පලාතෙන් ඇවිල්ලා හිටියේ? කොටිකාවත්තෙන් ගියපු අයයි, කැලණියෙන් ගියපු අයයි. මේ හතර වටේම තියෙන මුල්ලේරියාවෙන් ආපු කට්ටියයි. මේ පැත්තෙන් ගියපු කට්ටියයි. ඕන තැනකින් ගියපු කෙනෙක් බුලත් පිට කන තැනදී දැන අඳුන ගන්නවද නැද්ද? එකතු වෙනවා. පුවක් කැලලක් නැහැ කියාගෙන එකතු වෙනවා. සමාන අදහස් තියනවා. ඊට පස්සේ පින්වත්නි මද්ද්‍රව්‍ය පානය කරන අය මලගෙවල් වල එකතු වෙනවද නැද්ද? අඳුරන්නේවත් නැහැ. ගෙදරට එනකොටම බොන කන කට්ටියට කණෙන් පෙන්නන්නේ අන්න අතන තියෙන්නේ කි. හොඳට බලන්න. බොන මිනිස්සු තමන් කවදාවත්ම ගිහිල්ලා නැති ටවුන් එකට කවදාවත්ම ගිහිල්ලා නැති ගමකට ගියාම අසිප්පු පෙරන තැනයි බාර් එක තියෙන තැනයි කලින් හොයා ගන්නවද නැද්ද? කොහෙන් හොයා ගන්නවද නැුම් දන්නව. පොලිසියෙන් දන්නෙත් නැහැ පැත්තේදී. සමාන අදහස් තියන අය ඉවෙන් වගේ එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා. ඒ වගේම තමයි පින්වතුනි දේශපාලන වශයෙන්ුත් මිනිස්සු සමානව අදහස් එකතු වෙනවා. දන් දෙන මිනිස්සු එකට එකතු වෙනවා. සිල් රකින්න මිනිස්සු එකට එකතු වෙනවා. එකට ගැලපෙනවා. ඒ අදහස් වලින් එකතු වෙනවා. ඒ වගේ තමයි කල්යාණ මිත්‍රයොන්ට කල්යාණ මිත්‍රයෝ එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා. දුර්ජනයන්ට දුර්ජනයෝ එකතු වෙනවා. අමුතුවෙන් කරන්න දෙයක් නෙවෙයි. ලංකාවේ පින්වතුනි අටුවාවේ හම්බ වෙනවා ස්වාමින් වහන්සේලා 500කුත් එක්ක තවත් ගමකට වඩිනවා ස්වාමින් වහන්සේලා 500ක් ඉන්න රහතන් වහන්සේ නම. මට මතක විදිහට මහාසීව මහරහතන් වහන්සේ. මේ හාමුදුරුවන්ගේ කණ්ඩායමෙත් රහතන් වහන්සේගේ කණ්ඩායමෙක් ඉන්නවා නහයට අහන්න නැති හාමුදුරු කෙනෙක්. එහා පැත්තෙත් ඉන්නවා එහෙම කෙනෙක්. මෙයාලා ඔක්කොම එක ධර්මශාලාවක තමයි දානේ වළඳන්නේ. දැකපු ගමන් මේ දෙන්න කවදාවත් හම්බෙලා නැති වුණාට එකම ආසනේ එක තැන වාඩි වෙලා දානේ වළඳලා එක සැනකින් දන අඳුනගත්තා කියලා කියනවා. මේක තමයි පින්වතුනි අදහස් වලට අදහස් ගැලපීමේ හැටි එහා මහරහතන් වහන්සේ වෙලාවේ කියලා තිනවා. බුදුරජාණන් වහන්සේගේ ආසය අනුසය ඥානය මොනතරම් වැදගත්ද අද මේ දෙන්න එකට එකතු වුණායි කියලා. මොකද බුදුහාමුදුරුවෝ දකින්නේ ආසය අනුසය ඥානය තුළ. සද්ධා සාධාරණ ඥානවල දසබල ඥානවල ආසය අනුසය ඥානය තුළ. ඒ නිසා අපි කල්යාණ වෙන්න අපි වටා එකතු වෙන්න එහෙනම් කල්යාණ මිත්‍රයෝ දුර්ජන වෙන්න ගැලපෙන අය එකතු වෙනවා. ඒකතුනේ මේ ලෝකේ සමාන අදහස් තියන අය කොහෙත් එකතු වෙනවා.
එයාලා එක ළඟ කොහෙද මොන රටේ ගියත් එකතු වෙනවා. ඒ නිසා ඔබ කල්යාණ වෙන්න ප්‍රඥාව දියුණු කරගන්න ලැබෙන වැඩපිළිවෙලට ඔයත් එකතු වෙනවා.